කකවරයි. මේ පිස්සු කෙරේ නැති දහම් බං. දැන් මේ පටන් ගත්ත විතරයි. කකවරයි කකවන සීන් එකක් තියෙන ඇත්ත කියන්නේ කකවරයි ඉන්න බෑ. බලපියන් අර පිනත් බලන් ඉන්නවා. දැන් මෙතන පිස්සු කිරි හදන්න එපා. මේ කොහොම හරි කරලා මාව එක්කන් පලයන් මචං, නැත්තම් මචං මට කක්ක වෙනවා බං මෙතන. මේ මං දැන් උඹ එක්කන් ගියා. දැන් ඊට පස්සේ පින ඇහුවොත් දැන් උඹ කොහෙද එක්කන් යන්නේ කියලා ඇහුවොත් මං කියන උඹට කක්ක පරයි දෙලා එක්කන් ගියේ කියනවා. මේ පිස්සු කියලා ඉන්න එපා, සතුනිත් බලාගෙන ඉන්නේ. මේ මං කලාන්තේ දාන්නම්. හරිද? කලාන්තේ දැම්ම වගේ එක්කන් යමු ඈ. ආන් අරේ කපිරට කලන්තේ දාලා. දේවිකා මිස් අනේ පොඩ්ඩක් එන්නකෝ. පිස්සු කොල්ලා කලාන්තේ දාලා. රංජන් සර් පොඩ්ඩක් බලන්නකෝ. අර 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 අරු අදත් කලන්ත දාලා කපිලයා. උන් වැඩක් නෑ ඉස්කෝලේ මරලා දාන්න ඕනේ මුන්. ඒ කපිල මොකෝ වුණේ බං? මේ මේ මං උඹ අරන් යද්දි මේ මැඩල්ලා සෙට් එක උඹ අරන් ගියා බං. මොකෝ වුණේ කේස් එක? මට සිඩ වුණේ බං. මේ අවුලක් නෑ ඉතින් මං වැඩේ කරගත්තා. නෑ නෑ ෂේප් නේ මේ බෝක දාගත්තානේ ෂේප් නේ. ලොකු අවුලක් නෑ ඉතින් මේ. හැබැයි ඉතින් පොඩි අවුලක් ගියා ඉතින්. මොකෝ අවුල? අවුල කියන්නේ මචං මේ දැන් මං කලාන්තේ දැම්මා කියලා ටීචර් මං එක්කන් ගියේ. මේ ඊට පස්සේ මචං මාව අරගෙන ගියා කැන්ටින් වලට. කලාන්තේ දාලා නෑ ආවේ. මට මචං හොඳට කන්න දුන්නා බං. උඳු වඩේ භාගයක් අද්දි රෙවුණා බං.